අද දවස මගේ මතකයන් අතරට එකතු වුණේ තවත් සුන්දර දවසක් විදියටයි. ආදරයෙන් බැඳුණු දෙදෙනෙකුගේ ජීවිතයේ අලුත් ගමනක් ආරම්භ කරන ඒ සුන්දර අවස්ථාවට සහභාගි වෙන්න මටත් අවස්ථාව ලැබුණා. මගේ යාළුවෙකුගේ ආදරණීය පුතෙකුගේ විවාහ මංගල්‍ය වෙනුවෙන් අද අපි එකතු වුණේ සතුටින් පිරුණු මේ සුන්දර ස්ථානයේදී. ඒ සුන්දර සන්ධ්‍යාවේ හැම තැනකම තිබුණේ ලස්සන සැරසිලි සිනහව, සතුට සහ ආදරයයි. අමුත්තන්ගේ සතුටු මුහුණු අතරින් මේ අලුත් යුවළ වෙනුවෙන් හැමෝගෙම හදවත්වල තිබුණු ආදරය හොඳින්ම දැනුණා. මමත් මේ අවස්ථාවට සහභාගි වෙලා මේ සුන්දර මතකයන් කිහිපයක් මගේ කැමරාවට එකතු කරගත්තා. සමහර මොහොතවල් අපි කොච්චර සුන්දරව ගත කළත් ඒ මොහොත ගෙවී ගියාම නැවත එය ඒ විදියටම ලබා ගන්න බැහැ. ඒ නිසා තමයි ඡායාරූපයක් හෝ වීඩියෝවක් අපට මේ තරම් වටින්නේ. කාලය ගෙවී ගියත් ඒ මතකයන් නැවත නැවතත් අපේ හදවතට ගෙන එන්න ඒවාට පුළුවන්. අද මමත් මේ සුන්දර අවස්ථාවට සහභාගි වුණේ හරිම සතුටින්. ඒ වගේම මේ වගේ අවස්ථාවකදී අපිට හමු වෙන මිතුරන්, හිතවතුන් සහ ආදරණීයන් මේ මතකයන් තවත් ලස්සන කරනවා. අද විවාහ වූ මේ ආදරණීය යුවළට මගේ හදවතින්ම සුබ පැතුම් එක් කරනවා. ඔවුන්ගේ ඉදිරි ජීවිතය ආදරයෙන්, සතුටින්, අවබෝධයෙන් සහ සාමයෙන් පිරුණු සුන්දර ගමනක් වේවා. ජීවිතයේ සතුටු මොහොතවල් එකට බෙදාගෙන දුකේදී එකිනෙකාට ශක්තියක් වෙමින් ආදරයෙන් අත්වල් බැඳගෙන දිගු ගමනක් යන්න ඔවුන්ට හැකි වේවා. අද දවසේ අපි දකපු මේ සිනහව, මේ සතුට, මේ ආදරය ඔවුන්ගේ මුළු ජීවිතය පුරාම රැඳී තිබේවා. ඉතින් මේ සුන්දර විවාහ මංගල්‍යයේදී මට ලැබුණු ලස්සන මතකයන් කිහිපයක් අද ඔබත් එක්ක බෙදා ගන්නයි මේ පුංචි වීඩියෝව. මතකයන් කියන්නේ අපේ ජීවිතයේ අපට ඉතිරි වන වටිනාම තෑග්ගක්. අද දවසත් ඒ වගේම මගේ මතක පොතේ ලස්සන පිටුවක් ලෙස සදාකාලිකවම රැඳේවි. අලුත් ජීවිතයක් ආරම්භ කරන ආදරණීය යුවළට නැවතත් මගේ හදවතින්ම සුබ පැතුම්. May your life together be filled with endless love, happiness and beautiful memories. Wishing you both a lifetime of love and happiness. Thank you for being a part of this beautiful memory.